කියනවා, ස්වාමීනි මං මේ සංඝයා මැද ඉන්නේ හරියට සුළඟ වගේ. හරියට හුළඟ වගේ. හුළඟෙන් පින්නතුනි සුවඳ දේත් හමාගෙන යනවා, ගඳ දේත් හමාගෙන යනවා. හුළඟට අහුවන ඕන එකක් හමාගෙන යනවා. මම මේ සුළඟ වගේ ඉන්නේ. ඊළඟට උන්වහන්සේ දේශනා කරනවා, ස්වාමීනි මම හරියට ජලය වගේ. ජලයට දාන ඕන එකක් හෝදලා දෙනවා. ජලය කවදාකවත් කියනවද මගේ මං හෝදන්න පිරිසුදු දේ දාන්න හෝදලා දෙන්නම් කියලා? නෑ, ජලයෙන් මූණත් හෝදනවා. අතපයත් හෝදනවා. ජලයෙන් තවත් ඒවා හෝදනවා, මං ඒවා කියන්න යන්නේ නෑ. එතකොට ජලයට දාන ඕන එකක් ජලය හෝදලා දෙනවා. ජලය කවදාකවත් කම්පා වෙන්නේ නෑ, උද්ඝෝෂණ කරන්නේ නෑ හොඳ එකක් දීපලා මට හෝදන්න කියලා. ඈ ජලය.